මම ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පිනී ඩල්සි හත්තැල්ල. මට ඩල්සි හත්තැල්ල සැලොන් ඇන්ඩ් ඇකඩමි, ඒ වගේම රෝරා නියර්ස් ඇන්ඩ් බියුටි ඇකඩමි කියන නමිනුත් සැලොන් ව්‍යාපාරය කරගෙන යනවා. මම මේ ක්ෂේත්‍රයේ වසර ගණනාවක් රැඳී සිටිනවා. ඒ වගේම විවිධ සංගම් වල මම නියෝජනය කරලා තියෙන, ඒ වගේම එහි සභාපති ධුරය සහ අධ්‍යක්ෂ ධුරය හොබවලා තියෙනවා. මේ රූපලාවන්‍ය ක්ෂේත්‍රයට ගොඩාක් වැඩ කරලා තියෙන වැඩමුළු හා සම්බන්ධ වෙලා, ඒ වගේම ළමයින්ට අධ්‍යාපනය ලබා දෙමින්, ඒ වගේම ගොඩාක් ෂෝස් කරලා, ඒ වගේ දේවල් වලින් මං ගොඩාක් මේ ක්ෂේත්‍රයට ලොකු සේවයක් කරලා තියෙනවා. තවත් සේවයක් කරන්න මට හම්බෙලා තියෙනවා උපදේශිකාවක් වශයෙන් K Beauty කියන එකත් එක්ක සම්බන්ධ වෙලා නොවැම්බර් 23, 24, 25 කියන දවස් ටික කැලණිය විශ්වවිද්‍යාලයේදී K Beauty පැවැත්වෙනවා. කොරියාවේ ඉන්න අති දක්ෂ හොඳ රූපලාවන්‍ය ශිල්පීන් ලංකාවට ඇවිල්ලා අපිට උන්ගේ නොලෙජ් එක ලබා දෙන්න ඒගොල්ලන් කටයුතු සූදානම් කරලා තියෙනවා. ප්‍රවීණ සහ මේ ක්ෂේත්‍රයේ රැඳී සිටින සියලුම දෙනා ඉදිරියේදී රැකියා බලාපොරොත්තු වෙන ළමයින්ටත්, ඒ වගේම කොරියන් භාෂාව ඉගෙන ගන්න සියලුම දෙනාට හොඳ රැකියා අවස්ථාවක්. ඔයගොල්ලෝ ඇවිල්ලා මෙතන ඉගෙන ගන්න. මේ ඉගෙනීමෙන් ඔයගොල්ලන්ගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්, ඉදිරියට යන්න පුළුවන්. ඒ වගේම තමන්ගේ සැලොන් එකට K Beauty කියන නාමය ගන්න පුළුවන්. ඒ වගේම එයින් විදේශ සංචාරය ලබා ගන්න පුළුවන්. ඒ වගේම විතරක් නෙමෙයි, ඔවුන්ගේ ආලේපන වර්ග, ඒ වගේම ගොඩක් තියෙනවා ඒගොල්ලන්ගේ දැනුම. ඒ හැම දෙයක්ම ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ එන්න. මං සියලුම දෙනාටම ආරාධනා කරනවා.